Hello, ඉතින් කොහොමද ඔයාලට? අද අපි යනවා තවත් ක්‍රිස්මස් ෆෙස්ටිවල් එකකට. ඉතින් කට්ටිය ගොඩක් ඉල්ලලා තිබ්බා ක්‍රිස්මස් vlogs ටිකක් අරගෙන එන්න නිව්සීලන්ත වල කොහොමද ක්‍රිස්මස් කියලා. ඉතින් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ඕන කියලා හිතුවා. අද අපි යනවා ග්ලෙන්බ්‍රූක් වල මෙතන තියෙන වින්ටේජ් රේල් ස්ටේෂන් එක, රේල්වේ ස්ටේෂන් එකක්. ඉතින් එතන තියෙනවා රැට every half an hour train එකක් තියෙනවා lights දාලා අමුතු විදිහේ දෙයක්. ඉතින් ඔයගොල්ලොත් එක්ක ඒක ෂෙයා කරගන්න ඕනේ කියලා හිතුවා. පෙන්නන්නම් ඔයගොල්ලන්ට එකතු වෙලා ඉන්න අද channel එකත් එක්ක. නෑ ඉතින් every half an hour කොහොමත් යනවා. දැන් 8 එක ඔය අපිට යන්න වෙන්නේ 8:30 එක. හොඳයි එතකොට එනකොට මේ ඔව් එනකොට අපිට මේක තැන්ට ඇවිල්ලා ටිකට් ගන්නවා නම් $15. ෆැමිලි පාස් එක තියෙනවා 2 adults 2 kids. අවුරුදු දෙකට වඩා වැඩි වෙනවා නම් අනිවාර්යෙන් ගන්න ඕන ටිකට් $50. ඉතින් අපි ඔන්ලයින් ගත්තේ $12 each. ෆැමිලි එකට $40 හතර දෙනාටම. කොටයි ඉඳලා ඉතින් half an hour වලින් අපි අර චිප්ස් එකක් අරන් යනවා. මම ගන්නද එකක්? බ්ලූබෙරි අයිස්ක්‍රීම් එකක් ගන්න පුළුවන්. දැන් අයිස්ක්‍රීම් එකක් කාලා රෝල් එකක් ගමු. අයිස්ක්‍රීම්. Hi, can I get 2 original? Thank you. Service. අපි විස්ස curly potato එක මොකක්ද ඒකට කියන්නේ ඇත්තටම නම දන්නේ spinning something. උණුයි අපි අර පැත්තට යන්න නැත්නම් අපිට පොලිමේ ඉන්න වෙනවා. අතන අරින්න. යන් හරියට යන් කිව්ව නේද? ඔව්. චිප්ස්. දෙනු. ඔක වේ. යා හරියට යන් මෙහෙම. යා. මේක නම් විලි රස්නේ. තාපෝ ඒක දෙන්න. අර පැත්තට යන්න. කොයි පැත්තටද? මෙහෙට. මෙහෙ අපි දැන් කන්න ගත්තා ට්‍රේන් එකට යන්න හදන්නේ වෙනදා වගේ මුලින්ම කෑම අර එන්න අරයව ගන්න වෙනවා අතන තියෙන සෙන්ටර්ත් එක ෆ්‍රී ෆොටෝ ගන්න පුළුවන් එතන ෆේස් පේන්ට් තියෙනවා අපි කට්ටියත් එක්ක දැන් ඉන්නවා ට්‍රේන් එක එනකම් every half an hour තමයි ට්‍රේන් එක තියෙන්නේ බලමු අපි ට්‍රේන් එකේ එනකන් ඉන්නවා අපි කෑවා පොටේටෝ එක. ආලා කට්ටියත් එක්ක දැන් ඉන්නවා. Oh, it's coming. මේකට යන්න. මේක ඕපන් එකක්. නෑ කවර්ඩ් එක නෑ. left. බලාගෙන මෙතන. open ne wana අතාල්ල ගන්න ආච්චිගේ අතාල්ල ගන්න
කීක තියෙන්නේ? දෙක දෙක. මේ හරියම නේද? මේ හරියම අර පැත්තට යන්නේ. ආ. සම කොහෙද ඉඳගන්නේ? මම ඉස්සරහට බෑනේ මම නෑ ඒක අනිත් පැත්තට තියෙන්නේ. එන්න මේ එතන දෙන්න. එන්න ඔය අයින දෙන්න ජානේ නෑ නෑ යා හිටපු දෙන්න. බෑ බෑ මේ ගන්න ඕනේ ගන්න. අර ඕපන් එකේ ගියා නම් තමයි හොඳ මේක නෑ. මොනකද ඒක? ඔව් ඒක ෆෝල්. Uh-oh, it's going. Bye bye. Bye. See you. Bye bye. නෑ තාම රෑ වෙලා නෑනේ. සෙරේක ගොඩක් නෑ තාම රෑ වෙලා නැති හින්දා මේක ස්ටීම් ට්‍රේන් එක. Ini aneh belum buat hai ini aneh. මතක නැද්ද අපි ආවා නේ ලාස්ට් ඉයර් අපි ආවනේ නේ දැන් මතක තියාගන්න ඕනේ හරි නෙක්ස්ට් ඉයර් එද්දි ඔව් දැන් ෆාස්ට් යනවා නේ ඒ බාගන්න දැන් ෆාස්ට් යනවා ඔව් ඉබේ half an hour
යන්න ලෑස්ති වෙන්නේ. It's finished. Enna. May patinga. Oh. En palagena. Oh mina appachena. Wait. Appachena. Very well. Yeah, wait. Metin then train ne giyar passe. How can we go back there? Be paar wahala train ne giyar passe. You like it? Okay, I'm gonna end that one and eat it. Yeah. Like it? Yummy? Yeah? It's blueberry. Yeah, it's blueberry ice cream. It sure is. It's 10 of 10. Wow. And then Amina Pakistan. Yeah. Yummy? Yeah, it's blueberry. Yes, and ice cream. Hold it tight, okay? වාඩිලා කාලේ යන්න. මම ඔව් එයා තමයි කොහෙන් හරි අරගෙන ආවේ. අපි දැන් අයිස් ක්‍රීම් කාලා ඊට පස්සේ ගෙදර යනවා. දැන් වෙලාව රෑ 9යි. ඉතින් මේක 11 වෙනකන් තියෙනවා. රෑ ඊට පස්සේ ලබන සතිය 15 ඉඳලා 23 වෙනකන් දවස් හැමදාම තියෙනවා. අද හෙටයි අනිද්දායි විතරයි මේ දවස් ටිකේ තියෙන්නේ. ඉතින් thank you අද වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියට. channel එක subscribe කරන්න. අනිවාර්යයෙන් share කරන්න, like කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකකදී හම්බෙමු. bye.